හයාලුවනේ කොහොමද ඉතින් ඔයාලට සාදරයෙන් පිළිගන්නවා CSK+ YouTube channel එකට. ඔන්න ඉතින් මම අද ඔයාලට ලස්සන කතාවක් අරන් ආවා. අද මම ඔයාලට කියන්න යන මේ කතාව ඔයාලගේ ජීවිතයට මොනවාම හරි අලුත් දෙයක් එකතු කරයි කියලා මම විශ්වාස කරනවා. නොපැතූ පැතුමක අවසානය. උඹ මගේ ෆෝන් එක චෙක් කරන්න ගත්තේ කවද ඉඳන්ද දිනේදී? මං ආදරේ කියලා උඹට ඕන විදිහටම නටවන්න හදන්න එපා. දුලාච්ගේ කායක ඇතුලේ ඉඳන් කෑ ගහන්න ගත්තේ තරහෙන්. එනිති ගැස්සලා ගිහින් දුලාච් දිහා බැලුවේ අදාහ ගන්න බැරුවා. අවුරුද්දකට කිට්ටු එයාලගේ අදර කතාව ඇතුලේ දුලාච් කවදාවත් එහෙම සද්දෙන් ඒ තරම් ආවේගයකින් දිනකට කතා කරලා තිබුණේ නැහැ. දිනිතගේ මුළු ඇඟම සීතල වෙලා ගියා. මම චෙක් කරේ නෑ දුලාච්. අර මැසේජ් එකක් දිගටම ආපු නිසා ස්ක්‍රීන් එක ඔන් වුණා. මම නිකම් බැලුවේ කවුද කියලා. දිනිතගේ ඇස්වලට කඳුළු පිරුණේ ඉබේටමයි. ඇගේ කටහඬ වෙවුලන්න ගත්තා. නිකම් බැලුවා. උඹට මම විශ්වාස නැද්ද? විශ්වාස නැත්තම් කෙලින්ම කියපන් දිනති. මම දැම්මම යන්නම්. මං කැමති නෑ මේ වගේ සැක කර කර මගේ පස්සෙන් එන ගෑනුන්ට. මම උදේ ඉඳන් රැ වෙනකම් මහන්සි වෙන්නේ කාටද? අපේ අනාගතය වෙනුවෙන් නෙවෙයිද? ඊයේ රාත් මං නිදාගත්තේ පැය 2යි. ඒ තරම් ප්‍රශ්න ඔලේ තියන් ඉද්දි මං ආවේ ආව බලන්න. ඒ තෝට ඕනේ මගේ අදකුද හොයන්න. දුලාච් ස්ටියරින් වීල් එකට හයියෙන් පාරක් ගහන ගමන් කෑ ගැහුවා. දෙනිතිට දැනුනේ තමන්ගේ ලෝකය කඩාගෙන වැටෙනවා වගේ. තමන් අතින් ලොකු වරදක් වුණා කියන වරදකාරී හැඟීමෙන් ඇය ඉක්මනින් දුලාච්ගේ අතින් අල්ලා ගත්තා. අනේ එහෙම කියන්නේ පාදුලාච් මට සමාව වෙන්න රත්තරම් මං ආයේ එහෙම කරන්නේ නැහැ. මං ඔයාලට ගොඩක් ආදරෙයි. මව දාලා යන්න එපා. දිනිති අඬ දුලාච්ගේ උරේසිට වාරි වුණා. දුලාච් එකපාරටම දිග හුස්මක් පහත දාලා තරහ නිවා ගන්නවා වගේ රඟපෑවා. ඊට පස්සේ දිනිතිගේ ඔළුව අත ගාලා එයාගේ දිහා බැලුවා. දිනිති මම ඔයාලට කොච්චර ආදරේද කියලා ඔයා දන්නව නේද? මම මේ ලෝකේ වැඩියෙන්ම ආදරේ ඔයාට. මගේ බිස්නස් වැඩත් එක්ක මම ඉන්නේ මාරම ස්ට්‍රෙස් එකක. ඒ අස්සේ ඔත් මව සැක කරද්දී මට පිස්සු වැදෙනවා වගේ දැනෙන්නේ. දුලාච්ගේ කටහඬ දැන් සාමාන්‍යයි. ඒ වචනවල තිබුණේ පුදුම සංසන් බවක්. මට තේරෙනවා. මට සමා වෙන්න. මමයි කවදාවත් ඔයාගේ ෆෝන් එක බලන්නේ නැහැ. දිනෙක දුලාච්ගේ පපුවට තුරුළුනේ කිසිම සැකයක් ඉතුරු නොකරගෙන. රාබෝඩිමට ආවට පස්සේ දිනිත හිටියේ කල්පනාවක. ඇගේ හොඳම යාළුවා වගේම බොඩිමේ රූම්මේට් සඳලි කාමරේට ආව ඒ වෙලාවේ. මොකද බං මූණෙල්ලගෙන අර එක රණ්ඩුනාද? සඳලි ආවේ දිනිතගේ ඇඳෙන් වාඩි වෙන ගමන්. රණ්ඩුවක් නෙවෙයි බං. මං එයාගේ ෆෝන් එක දිහා බැලුවා. මැසේජ් එකක් එද්දි. එයාට ගොඩක් කේන්ති ගියා. දිනිත එමෙහෙට කිව්වා. උඹට පිස්සුද්දි නැති? කොල්ලගේ ෆෝන් එකක් බැලුවා කියලා ඔහොම කෑ ගහන්නේ මොකටද? ෂූ එකට මෝට වෙන මොකක්ද සම්බන්ධයක් ඇති. නැත්තම් ඔහොම කලබල වෙන්නේ නෑනේ. සඳලි කිව්වේ සයිකල් නැහෙබම කුස්සන ගමන්. පිස්සුද බං? දුලාච් එහෙම කෙනෙක් නෙමෙයි. එයාට පොඩ්ඩක් තරහා ගියා. ඒත් එයා මට පණ වගේ ආදරෙයි. අදත් මට කොච්චර ආදරෙන්ද කතා කරේ. දිනෙදි දුලාච් සාධාරණීකරණය කළා. අනේ මන්ද බං උඹ ඔය කරන දේ මට නම් පේන්නේ මහා මෝඩකමක් විදියට. ආදරයට අන්ධ වෙන්න එපා. උඹට මනුස්සයා ගැන කිසිම දෙයක් හරියට දන්නේ නැහැනේ. ගෙවල් කොහෙද පවුල කවුද ඉන්නේ කියලාවත් ඌඹට කියලා නැහැ. අවුරුද්දක් තිස්සේ යාළු වෙලා ඉඳලා ඌමව ගෙදරකට එක්කන් ගියේ නැහැ. එයා කියයි බං එයාගේ පවුලේ ප්‍රශ්න වර්ගයක් තියනවා කිව්වා. අම්මයි තාත්තයි නැහැ කියලා විතරයි මම දන්නේ. මට එයා විශ්වාසයි සඳලි. දිනෙදි කතාව නවත්තන්න හිතාගෙන අනිත් පැත්තට හැරුණා. රෑ 12ට කිට්ටුවේ බොඩිම පුරාම තිබුණේ ලොකු නිශ්ශබ්දතාවයක්. දිනෙදට නිින්ද ගිහින් හිටියේ. එකපාරටම එයාගේ ෆෝන් එක රින් වෙන්න ගත්තා. S2 පියාගෙනම ෆෝන් එක අතට ගත්ත දිනෙදි ස්ක්‍රීන් එක බැලුවා. වටුනේ අඳුරන්නේ නැති නම්බර් එකක්. හලෝ. දිනෙදි නිදිමත කතානින් කතා කළා. හලෝ මේ දිනිතිද? ඒ ගැහණු කතානක්. ඒ කතානේ තිබුණේ ලොකු තෙහෙට්ටුවක් වගේම බයක්. ඕ කවුද මේ? දිනිතගේ නිදුමත කැතිය එක පාරටම නැති වෙලා ගියා. මම මේ කතා කරන්නේ දුලාච් ගැන දෙයක් කියන්න. දිනිතගේ කපුව හයියෙන් ගෑන්න ගත්තා.
දුලාච් ගැන ඔයා කවුද? එයා පැත්තෙන් ඇහුනේ පොඩි ළමෙක් අඬන සද්දයක්. ඊට පස්සේ කවුරු හරි ෆෝන් එක උදුර ගන්නවා වගේ සද්දයක් ඇහුණා. තප්පර දෙකකින් ෆෝන් එක කට් වුණා. දිනිත ඉක්මනින්ම ආයෙ නම් එකට ගත්තත් ඒක වැඩ කළේ නෑ. දිනිතගේ හිතේ ලොකු බයක් ඇති වුණා. දිනිතගේ හිතේ ඇති වුණ බයත් එක්ක එදා මුළු රෑම එයාට නිින්ද ගියේ නෑ. අර අඳුරන්නේ නැති නම්බර් එක දිහා බලන් කවුද කතා කරපු ගෑනු කෙනා කියලා හිතම එළි වෙනකන් ඇඳේ එහාට මෙහාට පෙරළුණා. ඇහුණ පොඩි ළමයාගේ ඇඳුම් සද්දෙත් දිනිතගේ කන් ඇතුලේ දෝංකාර දුන්නා. උදේ පාන්දරම සඳලි ආරෙද්දී දිනිතේ හිටියේ ඇඳ පිටුමට හේතු වෙලා කල්පනාවක. මොකද බං උඹ නිදාගත්තේ නැද්ද? මූණත් එදෙමිලා. සඳලි ආවේ දිනිතගේ ළඟින් වාඩි වෙන ගමන්. ඊයරයි 11 විතර මට කෝල් එකක් ආව සඳලි. දිනිත කිව්වේ බෙවුලන කතාවකින්. කෝල් එකක්? කවුද මාරේ? අඳුරන්නේ නැති නම්බර් එකක්. ගෑනු කෙනෙක් කතා කරේ. එයා ඇහුවා මම දිනිතද කියලා. ඊට පස්සේ කිව්වා දුලාච් කෙන දෙයක් කියන්න තියෙනවා කියලා. ඒකම පොඩි ළමෙක් අඬන සද්දකුත් ඇහුණා. කවුරු හරි ෆෝන් එක උදුර ගන්නවා වගේ සද්දයක් ඇහිලා කෝල් එක කට් වුණා. ආයි ගත්තට වැඩ කරන්නේ නෑ බං. දිනිතගේ ඇස් වලට කඳුළු බිරුණා. සඳලිගේ මූණ එක පාරටම බැරෑරුම් වුණා. මම ඊඹට කිව්වා නේද දිනිතේ? ඔය මිනිහා ගැන ඔයාලා බලපන් කියලා. ඔය කතා කරලා තියෙන වෙන කවුරුවත් නෙමෙයි. ඌට වෙන සම්බන්ධයක් තියෙනවා. සමහර විට බැඳලත් දන්නේ නැහැ. දියන් ඔය නම්බර් එක මට. සඳලි දිනිතගේ ෆෝන් එක අරන් ඒ නම්බර් එක Truecaller app එකේ සර්ච් කරලා බැලුවා. මේ බලපන්. මේකේ වැටෙන්නේ නදීෂා කියලා. උඹ අහලා තියෙනවද ඔය නම? නෑ බං. දුලාච් කවදාවත් එහෙම නමක් කියලා නෑ. දිනිතේ ඔළුව දෙපැත්තට වැනුවා. උඹ අද හවස ඔෆිස් හැරලා ඌ හම්බෙනව නේද? මේක ගැන කෙලින්ම ආපන්. බය වෙන්න එපා. උඹට ඇත්ත දැනගන්න අයිතියක් තියෙනවා. සඳලි තරයේම කිව්වා. හවස 5 වෙද්දී දුලාච් වෙනදා වගේම දිනිතගේ ඔෆිස් එක ඉස්සරහට වෙලා කායකේ හිටියා. ඒ වෙච්ච රණ්ඩුව අමතක කරන්න වගේ එයා ලස්සන රෝසමල් බොකේකුත් අරගෙන යවිත් හිටියේ. දිනිත කායකට නගිද්දිම දුලාච් එක දිනිතගේ අතින් තිබ්බා. මට සමාවෙන්න සුදු මැනික ඊයේ වුණ දෙයට මට ඕව නැතිවේ කියන බයටයි මට එම කේන්ති ගියේ. මම ඕට ගොඩක් ආදරෙයි. දුලාච් දිනිතගේ අතින් අල්ලගෙන හරිම ආදරෙන් කිව්වා. වෙනදා නම් දිනිත මේ වගේ වෙලාවට උණු වෙලා යනවා. ඒත් අද දිනිතගේ හිතේ වැඩ කරේ වෙනම දෙයක්. අය මල්බෝකේක පැත්තකින් තියලා දුලාච්ගේ මූණ දිහා කෙලින් බැලුවා. දුලාච් කවුද නදීෂා කියන්නේ? දිනිත එකපාරටම ඇහුවා. දුලාච්ගේ මූණේ තිබුණ ඉනාව තප්පරෙන් මෙකිලා ගියා. එයාගේ ඇස්වල පොඩි ගැස්මක් ඇති වුණා. ඒත් ඒක ඉක්මනින්ම අංගගන්න එයා උත්සාහ කළා. නදීෂා? කවුද? එහෙම කෙනෙක් මම දන්නේ නෑනේ. දුලාච් වාහනේ ස්ටාර්ට් කරන ගමන් නොසලකිලිමත් විදිහට කිව්වා. බොරු කියන්න එපා දුලාච්. දිනිතගේ කටහර ටිකක් තද වුණා. ඊයේ රෑමට ගෑනු කෙනෙක් කතා කරා ඔයා ගැන කියන්න කියලා. මං ඒ නම්බර් එක බැලුවා. ඒකේ තියෙන්නේ නදීෂා කියන නමින්. කවුද? ඇයියා මට කතා කරන්නේ? දුලාච් එකපාරටම වාහනේ බ්‍රේක් කරලා පාර අයිනට කරලා නැවැත්තුවා. එයා ස්ටියරින් වීල් එකට ඔලුව තියාගෙන දිග හුස්මක් ගත්තා. විනාඩියක් විතර කායක ඇතුලේ තිබුණේ නිශ්ශබ්දතාවයක්. දිනිති බයෙන් වගේ දුලාච් දෙයා බලාගෙන හිටියා. දුලාච් කතා කරන්න. දුලාච් ඔලුව උස්සලා දිනිති දිහා බැලුවා. එයාගේ ඇස් රතු වෙලා තිබුණා. මම මේකට කොහොමයි කියන්නයි හිටියේ දිනිති. මට සමා වෙන්න ඔයගෙන් මේක හැංගුවට. දුලාච්ගේ කඩාන වෙවුලුවා. මොකද්ද දුලාච්? මට ඇත්ත කියන්න. මම කලින් කසාද බඳලා හිටියේ දිනිති. දිනිතට දැනුනේ තමන්ගේ ඔළුවට අකුණක් ගැහුවා වගේ. ඇය අත් දෙකෙන්ම කඩුවා ගත්තා. මොකක්? ඔය බැඳලා? ඔව්. නදීෂා කියන්නේ මගේ කලින් වයිෆ්. ඒත් අපි දැන් අවුරුදු 2ක ඉඳන් ඩිවෝස් වෙලා ඉන්නේ දිනිති. ඒකේ මහා ජරා ගෑණියක්. මගේ සල්ලි ටික ඔක්කොම හොරගෙන කාලා වෙන මිනිහෙක් එක ගියා. ඊට පස්සේ මමයි ඩිවෝස් එක දැම්මේ. දැන් ඒකිට ආරංචි වෙලා මං ආව බඳින්න යනවා කියලා.
ඒකයි ඒ මගේ ජීවිතය විනාශ කරන්න ඔයාගේ හිත කඩන්න වගේ කෝල් කරන්නේ. දුලාජ් හරිම අසරණ විදිහට කතා කළා. දිනිතගේ අස්වලින් කඳුළු කඩාගෙන වැටුණා. ඇයි දුලාජ් මෙවමට කලින් නොකිව්වේ? මං කොච්චර ඇහුවද පවුලේ විස්තර? ඔයා මාව දාලායි කියලා බයට දිනිති. මම ඔහුට කොච්චර ආදරේද කියලා දන්නවනේ. මගේ අතීත වැරදි නිසා මට මේ ලස්සන ආදරේ නැති කරගන්න ඕන නෑ. දුලාජ් දිනිතගේ අත් දෙකම තද කරලා අල්ලගත්තා. දිනිති කඳුළු පියදාගන්න ගමන් තව ප්‍රශ්නයක් ඇහුවා. ඒත් ඒ කෝල් එකේදී පොඩි ළමයි කනන සද්දයක් ඇහුණා. ඔයාලට ළමයි ඉන්නවද දුලාජ්? දුලාජ්ගේ මූණ සුදු බැල වෙනවා දිනිති දැක්කා. ඒත් ඊළඟ තප්පරේ එයා ආයෙත් අහිංසක මූණක් හදාගත්තා. ආපෝ නෑ දිනිති. අපිට දරුවෝ නෑ. ඒකීගේ අක්කගේ ළමයා වෙන්නේ නැති. ඒක ඉන්න අක්කාගේ ගෙදරනේ. අනේ රත්තරන් මාව විශ්වාස කරන්න. මගේ ජීවිතේම දැන් ඕවා විතරයි. ආයේ එකකින් කෝල් එකක් ආවොත් කෙලින්ම කට් කරලා දාන්න. මට ඕනේ ඒ කාලකන්‍ය අතීතය මතක් කරන්න. දුලාජ්ගේ කතාවත් එක්ක දිනිතිගේ හිත ටිකක් නිවුණා. දුලාජ් ඩිවෝස් වෙලා කියන එක දරාගන්න අමාරු වුණත් එයා තමන්ට ඇත්ත කිව්වා නේද කියන එක දිනිතිට ලොකු සහනයක් වුණා. ආදරේ නිසාම දිනිති ඒ බොරුව පිළිගත්තා. උඹ මහා මෝඩියක් දිනිති. ඩිවෝස් වෙලා කියලා කිව්ව ගමන් උඹ ඒක හැමම පිළිගත්තද? බෝඩිමට ආව ගමන් සිද්ධ වෙච්ච හැමදේම සඳලිට කිව්වට පස්සේ සඳලි කෑ ගැහුවේ පුදුම කේන්තියකින්. ඉතින් මං එයා මට ඇත්ත කිව්වානේ. එයාට මම නැති වෙයි කියන බයටයි කලින් නොකිය ඉඳලා තියෙන්නේ. මට එයාව විශ්වාසයි. දිනෙදී ඇඳේ වාඩි වෙන ගමන් දුලාජ් සාධාරණීකරණය කළා. විශ්වාසයි? යකෝ ළමයි නෑ කිව්වට ඊයේ රාවට ළමෙක් අඬන සද්ද ඇහුණා නේද? අනිත් එක අවුරුදු 2කට කලින් ඩිවෝස් නම් ඇයි අර ගෑණි ඊයේ මාරා උඹට කතා කරලා දුලාජ් කෙන කියන්නේ නැදුවේ? උඹට තේරෙන්නේ නැද්ද දෙනිති මේක ලොකු බොරුවක් තියනවා කියලා? ඇති සඳලේ දිනිති එකපාරටම කේන්ති කියා. දුලාජ් මට පණ වගේ ආදරේ. අතීත වැරදි කාගෙත් තියනවා. ඒත් එයා දැන් නිදහස් මිනිහෙක්. මං ආයේ යගෙන් ඕගෙන අහන්න යන්නේ නෑ. දිනිති තමන්ගේ තීරණය වෙනස් කරන්නේ නෑ කියලා තේරුණ නිසා සඳලි කටවා ගත්තා. ඒත් සඳලිගේ හිතේ තිබුණ සැක නම් පොඩ්ඩක්වත් අඩුුනේ නෑ. ඇයි තීරණය කළා දුලාජ් ගැන තනියම හොයලා බලන්න. සති 3ක් විතර කිසිම ප්‍රශ්නයක් නැතුව ගෙවිලා ගියා. දුලාජ් වෙනකටත් වඩා දිනිතිට ආදරේ පෙන්නුවා. හැමදාම මල් චොක්ලට් අරන් ආවා. දිනිති හිතුවම තමන් ගත්තේ හරිම තීරණය දුලාජ් ඇත්තටම වෙනස් වෙලා කියලා. තමන්ගේ අනාගතය ගැන ලස්සන හීන දිනිති ආයෙත් දකින්න පටන් ගත්තා. එදා සෙනසුරාදා දවසක් දිනිති හිටියේ බාත්රූම් එකේ රෙදි හොදන ගමන් එකපාරටම සඳලි කාමරේ ඇතුළේ නම් කෑ ගහගෙන එළියට ආවා. දිනිති මෙහෙ වරන් ඉක්මනට. මොකද බං කෑ ගහන්නේ? මම මේ රෙදි හොදනවා. රෙදි හොදපු වතුරේ මොන හොදගනින් ගින් මෙන්න මේක බලපන්. සඳලි තමන්ගේ ෆෝන් එක දිනිතිගේ මූණටම ලං කළා. ෆෝන් එකේ ස්ක්‍රීන් එකේ තිබුණේ Facebook ප්‍රොෆයිල් එකක්. නම නදීෂා ජයවර්ධන. දිනිතගේ අතේ තිබුණ සබම් පැට එක්කම ඇය ෆෝන් එක අතට ගත්තා. ඒ ප්‍රොෆයිල් එකේ තිබුණ පළවෙනි ෆොටෝ එක දැක්කාම දිනිතගේ ඇඟිල්ලේ වතුර වුණා වගේ දැනුණා. පපුව හිරවෙලා ගියා. ඒ පෝස්ට් එක දාලා තිබුණේ මේට දවස් 2කට කලින්. මගේ පනට මගේ දරුවන්ගේ ආදරණීය තාත්තට සුබ උපන්දිනයක් කියලා ඒ ෆොටෝ එකට යටින් ලියලා තිබුණා. ෆොටෝ එකේ හිටියේ වෙන කවුරුත් නෙවෙයි දුලාජ්. දුලාජ්ගේ කතකින් නදීෂා ඔබදාගෙන ඉද්දී අනෙක් අතේ අවුරුදු 2ක විතර පොඩි ගැහැණු ළමෙක් හිටියා. තව අවුරුදු 5ක විතර පිරිමි ළමෙක් ඉස්සරහින් හිටගෙන hina වෙලා හිටියා. දුලාජ්ගේ මූණේ තිබුණේ පුදුම සතුටක්. කේක් එකක් කපන ගමන් ගත්තු ඒ ෆොටෝ එකේ දුලාජ් ඇඳන් හිටියේ දිනිතියාගේ උපන්දිනේට අරන් දීපු නිල් පාට ෂර්ට් එක. මේ දිනිතිට වචන පිට වුණේ නෑ. ඇස් දෙකෙන් කඳුළු කඩාගෙන වැටුනේ නිරායාසයෙන්. ඇය වෙවුලනත් වලින් ෆෝන් එක පහළට ස්ක්‍රෝල් කරා. පහුගිය මාස කීපය පුරාම ඒ පවුලේ සතුටුදායක ෆොටෝ ගොඩක් ඒකේ තිබුණා. ට්‍රිප් ගියපුවා, ළමයින්ගේ උපන්දින පාටි, මගුල් ගෙවල් වල ගියපුවා.
දුලාච් දිනෙතට කියපු විදිහ කිසිම ප්‍රශ්නයක් ඒ පවුලේ තිබුණේ නෑ. ඒක හරි ආදරණීය සාමාන්‍ය පවුලක්. ඔව් දිනති. මේ ඔබේ අහිංසක ඩිවෝස් වෙච්ච දුලාච් තමයි. මං හරි නම් දෙක සේව් කරගෙන ට්‍රූකෝල් එකෙන් නම හොයාගෙන එනම Facebook එකේ සර්ච් කරලා බැලුවා. මුන්ගේ කිසිම ඩිවෝස් වීමක් නෑ. මෝ ළමයි දෙන්නෙකුත් එක්ක හොඳට පවුල් කරනවා. සඳලි තරහින් කිව්වා. දිනති බිම වාඩි වුණා. පපුව පැලෙන්න වගේ වේදනාවක් ඇයට දැනුණා. තමන් මේ තරම් කල් පන වගේ ආදරය කරලා තියෙන්නේ තමන්ගේ ගෑනිටයි දරුවෝ දෙන්නටයි වංචා කරන ඇස්සිස්සරා අමුවේ බොරු කියන පට්ටපල් බොරුකාරයෙක්ට නේද කියන එක දිනසිට තේරුම් ගියා. මම ඔබට එදා ඉඳන්ම කිව්වා නේද දිනති ඌ විශ්වාස කරන්න එපා කියලා. දැන්වත් උඹව අන්න ආදරෙන් ඇහැරියන්. ඔය මිනිහා උඹව රවට්ටලා තියෙන්නේ. සඳලේ දිනිතගේ උරහිසට අත තිබ්බා. දිනිතගේ කඳුළු මැද්දෙන් ලොකු කේන්තියක් මතුවුණා. දුලාච් තමන්ගේ මූණ දිහා බලන් අරතන මහිංසක විදිහට බොරු කියපු හැටි මතක් වෙද්දී ඇයට ඒ ගැනම ලැජ්ජාවක් වගේම පිළිකුලක් ඇති වුණා. මම මේක ලේසියෙන් අතාරින්නේ නෑ සඳලි. මම අදම මේ ගැන යාගෙන් අහනවා. මම මේ සම්බන්ධයෙන් දැම්මම නතර කරනවා. දිනිති කඳුළු පිහදාගෙන නැගිට්ටේ ස්ථීර තීරණයකින්. එදා හවස ඔෆිස් එකෙන් පස්සේ දිනිති දුලාච් හම්බ වෙන්න ගියේ කටුනායක පැත්තේ ටිකක් පාළු පාරක වාහනේ නවත්තගෙන කතා කරන්න ඕනි කියලා. දුලාච් වෙනද වගේම හිරා වෙවි හිටියත් දිනිතිගේ මූණේ කිසිම හැඟීමක් තිබුණේ නෑ. ඇය වාහනේට නැග ගමන්ම තමන්ගේ ෆෝන් එක අරන් අර Facebook පෝස්ට් එක ඕපන් කරලා දුලාච්ගේ මූණටම දික් කළා. මේ මොකද්ද දුලාච්? අවුරුදු 2කට කලින් ඩිවෝස් වුණා කිව්වට මේ දවස් 2කට කලින් ඔයාගේ උපන්දිනේ දවසේ දාපු ෆොටෝ එකක් නේද? මේ ඉන්නේ ඔයාගේ දරුවෝ දෙන්න නේද? දිනිතගේ කතාන වැවලුවත් ඇකිලකෝ තරහක් ගැබ්බලා තිබුණා. දුලාච් ෆෝන් එක දිහා බලාගෙන තප්පර කීපයක් නිශ්ශබ්දව හිටියා. එයාගේ මූණේ තිබුණ හිනාව ටිකෙන් ටික මැකිලා ගින් ඒ වෙනුවට මහා භයානක අඳුර පැනුමක් මතුවුණා. වෙනදා දෙනිති දැක්ක ආදරණීය පෙම්වතා නෙවෙයි දැන් එතන හිටියේ. උඹ ආයිත් මගේ දේවල් ලිව්ව නේද දිනිති? දුලාච් යහුවේ ගොරෝසු කටහඬකින්. ඒ හඬයිද්දී දිනිතිගේ ඇඟේ හිරිඟට පිපුණා. ඔව් මම හෙව්වා. ඔයා මව රැවට්ටුවා දුලාච්. ඔයා කසාද බැඳලා දරුවෝ තින්න ගමන් මව අමාරුවේ දැම්මා. මට තවත් ඔයාගේ මේ බොරු කතා අහන්න ඕනේ නෑ. අපි මේ සම්බන්ධය මෙතනින් නතර කරමු. මටයි කවදාවත් කතා කරන්න එපා. දිනිති එහෙම කියලා කායකේ දොර අරින්න ඇදුවා. ඒත් එක්කම මා සද්දෙන් කායකේ දොර ඔටෝ ලොක් වුණා. ඊළඟ තප්පරේ දුලාච් පැනපු ගමන් දිනිතගේ කොන්නෙන් තද කරලා අල්ලගෙන ඇව සීට් එකට තද කරගත්තා. ආව් අත්තාරින්නේ දුලාච් මට රිද්දෙනවා. දිනිති වේදනාවෙන් කෑ ගැහුවා. නතර කරන්න? උඹට ඕන විදිහට මේව නතර කරන්න බෑ. උඹ හිතුවද මම මේ නිකන් සෙල්ලමකට උඹත් එක්ක හිටියා කියලා? දුලාච් දිනිතිගේ මූණටම ලං වෙලා දත් මිටි කාගෙන කිව්වා. එයාගේ ඇස් කේන්දේ නතු වෙලා හරියට යක්ෂයෙක් ආවේශ වෙලා වගේ පෙනුනේ. අනේ මාව අතාරින්න දුලාච් මට යන්න දෙන්න. දිනිති කඳුළු පෙරපරා බැගෑපොත් වුණා. බයිටම ඇගේ මුළු ඇඟම වෙවුලන්න ගත්තා. යන්න දෙන්න? උඹ දන්නවද මම කවුද කියලා? දුලාච් එක පාරටම හයියෙන් අමුතු විදියකට hina වුණා. ඒ hinaව ඇහිද්දී දිනිතිට තේරුණා තමන් මේ පැටලිලා ඉන්නේ සාමාන්‍ය මිනිහෙක් එක්ක නෙවෙයි කියලා. මගේ ඇත්ත නම දුලාච් නෙමෙයි යකෝ. මම අනුෂ්කා. පොලිසියෙන් මුළු ලංකාවම පීරනවා මාව හොයන්න. මිනිමරුම් 3ක් මගේ පිට තියෙනවා. උඹ හිතුවද මම මේ බොරු නමකින් ඇංගිලා ඉන්නේ නිකන් කියලා? මං උඹට ලං උනේ මට ඇංගිලා ඉන්න සාමාන්‍ය විදිහට ජීවත් වෙන්න ඕන නිසා. දුලාච් ටික කියද්දී දිනිතිගේ පපුව නවතුනා වගේ දැනුණා. ඇයි හිටියේ හුස්ම ගන්නවත් අමතක වෙලා. තමන් මේ තරම් කල් තුරුල්ලලා හිටපු පෙම්වතා අනුකම්පා විරහිත මිනි මරුවෙක්. දුලාච් දිනිතිගේ බැල්ලෙන් තද කරන අල්ලගත්තා. උඹ දැන් මගේ ඇත්ත දන්නවා. උඹ මාව දාලා ගියොත් හරි වෙන කාට හරි මේවා කිව්වොත් මං උඹව මරනවා දිනිති. උඹ විතරක් නෙවෙයි. උඹ අර බෝඩිමේ ඉන්න යාළුවාවයි ගමේ ඉන්න උඹේ අම්මයි තාත්තයි ඔක්කොම එකවලට තියලා මරනවා. තේරුණාද? දිනිතිගේ උගුර හිර වෙලා තිබුණේ.
බෙල්ල තද කරලා නිසා ඇයට කතා කරගන්න බැරුව ඇස්වලින් විතරක් කඳුළු වටමින් ඔව් කියලා කියන්න ඔළුව වෙනවා. තමන්ගේ ජීවිතය විතරක් නෙමෙයි තමන්ගේ ආදරණීයන්ගේ ජීවිතත් දැන් තියෙන්නේ මේ අක්ෂයාගේ අතේ කියලා ඇයට තේරුම් ගියා. හොඳ කෙල්ල. දුලජ් එක පාරටම වෙල්ල අතෑරලා කලින් හිටපු අහිංසක විදියටම දිනිතිගේ ඔළුව අත කෑවා. අනේ දෙයනේ. දිනිති හොඳ මනුස්සෙක් කියලා හිතාගෙන මේ ආදරය කරලා තියෙන අපරාධකාරයෙක් නේද? දුලජ් පොලිසියට හොරෙන් හැංගිලා ඉන්නේ මොන වගේ අපරාධයක් කරලාද? දිනිති සදාටම දුලජ්ගේ හිරකාරයක් වෙලා දුක් විඳීද? කියන්නකෝ බලන්න. ඔයාලට හිතනද ඒ කමෙන්ට් එකකින්? මතක ඇතුව කතාවට ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරන්න අමතක කරන්න එපා ළමයි. මම ඔයාලට ආදරේ වනික අපි වෙනදා වගේ මෙමු. කිසි දෙයක් වෙනස් වෙන්නේ නැහැ. තේරුණා නේද? දිනිති වෙවුලන ගමන් ඔළුව වෙනවා. ඇයට දැන් මේ අක්ෂයාගෙන් ගැලවෙන්න නම් ලොකු සැලසුමක් ඕන වෙනවා. ඒ දැන් අයට සිද්ධ වෙලා තියෙන්නේ මේ අපරාධකාරයා එක්ක එකට hina වෙලා ඉන්නයි. බැරණ පාරක් ඇයට පෙරුණම නෑ. දිනිති මම ඔයාට කොච්චර ආදරේද කියලා ඔයා දන්නව නේද? ඒත් මට හිතෙනවා ඔයා දැන් මට වෙනදා වගේ ආදරේ නෑ කියලා. ඔයා මාව දාලා යන්න නේද හදන්නේ? දුලජ් වාහනය පනගන්වලා ඉස්සරහට ගන්න ගමන් ඇහුවේ කිසිම හැඟීමක් නැති කතානකින්. එයාගේ එක අතක් තිබුණේ ස්ටියරින් වීල් එක උඩ. අනික අතින් එයා සිගරට් එකක් පත්තු කරගත්තා. දිනිත සීටකට ගුලි වෙලා ගැහි ගැහි හිටියේ තවමත් තමන්ගේ බෙල්ලට දැනෙන දුලජ්ගේ ඇඟිලි පාරවල් නිසා. එයාට හුස්ම ගන්නත් අමාරුයි වගේ දැනුණා. මිනිමරුවෙක් තමන්ගේ පසෙකින් ඉන්නම කියන හැඟීම දිනිතිගේ මුළු ඇඟම පණ නැති කරලා තිබුණේ. නෑ දුලජ් මම එහෙම හිතුවේ නෑ. මම ඔයාට ආදරෙයි. දිනිති බයටම වෙවුලන කතානකින් බොරුවක් කිව්වා. දැන් තමන්ට ජීවත් වෙන්න ඕනේ නම් මේ අක්ෂයා ඉස්සරහා රඟපාන්නම වෙනවා කියලා දිනිති තේරුම් ගත්තා. එහෙනම් හොඳයි. මං කැමති නෑ මගේ බඩු වෙනවුන් අයිති කර ගන්නවට. ඔයා මගේ විතරයි දිනිති. ඔයා මාව පාව දෙන්න හැදුවොත් ඔයා දන්නවනේ මං කරන දේ. දුලජ් දිනිති දිහා බලලා අමුතු විදියට hina වුණා. ඒ hinaව ඇතුලේ තිබුණේ මරණය. කායික බෝඩියම ඉස්සරහ නතර කරපු සෑනින් දිනිති දොර අරගෙන බිමට පැන්නා. අය ආපසු හැරිලවත් බලන්නේ නැතුව බෝඩියම ඇතුලට දිව්වා. කාමරේට ඇතුළට වෙලා දොර වහලා අඟුල දාගත්තට පස්සේ තමයි දිනිතිට හුස්මක් ගන්න පුළුවන් වුණේ. ඇය බිත්තිය දෙකේ පහළට ලිස්සලා වැටිලා බිම වාඩි වෙලා හයියෙන් අනන්න ගත්තා. දිනිති දෙයනේ මොකද මේ උනේ? ඇයි මේ? අරුංගට මොකද කරාද? සඳලි කලබලෙන් දිනිති ළඟට දුවගෙන ආවා. දිනිති සඳලිව බදාගෙන හයියෙන් ඉහි ගන්න ගත්තා. සඳලි මව බේරගනි. ඌ මනුස්සෙක් නෙවෙයි බං. ඌ මිනිමරුවෙක්. මොක? මිනිමරුවෙක්? සඳලිගේ ඇස් උඩ ගියා. දිනිති කඳුළු පිසිදවමින් දුලජ් කායක ඇතුළේදී තමන්ට කරපු තර්ජන එයාගේ ඇත්ත නම දුලජ් නෙවෙයි වෙන එකක් කියපු එක සහ එයාව පොලිසියට හොයනවා. දිනිති හැමදේම සඳලිට කිව්වා. සඳලි ඒ විස්තර අහලා බයෙන් ඇහෙන්න ගත්තා. දෙයනේ දිනිති මේ වගේ අපරාධකාරයෙක් කියලා කවුද හිතුවේ? අපි දැම්මම පොලිසියට යමු. ඌ අල්ලලා දෙමු. සඳලි ෆෝන් එක අතට ගන්න හැදුවා. එපා සඳලි එපා. දිනිති සඳලිගේ අතෙන් තද කරලා අල්ලගත්තා. ඌ කිව්වා පොලිසියට කිව්වොත් මගේ ගෙදර අයවයි උඹවයි ඔක්කොම මරනවා කියලා. ඌ ළඟ තුවක්කුවක් තියෙනවා සඳලි. මට බයයි. මන් නිසා උඹලගේ ජීවිත අනතුරේ දාන්න බෑ. ඊළඟ දවස් කීපය දිනිතිට ගෙවුනේ අපායක වගේ. හැමදාම හවසට දුලජ් ඔෆිස් එක ඉස්සරහට ආවා. දිනිතිට සිද්ධ වුණා කිසිම ප්‍රශ්නයක් නැති ගානට hina වෙලා එයාගේ කායකට අගින්න. දුලජ් දිනිතිගේ හැම පියවරක්ම නිරීක්ෂණය කළා. දිනිති කාට හරි මැසේජ් එකක් දැම්මත් දුලජ් සැක කළා. කාටද මැසේජ් කරන්න දිනිති? අර සඳලිටද? ඒකි වැඩි උඹ ඔලුව කනවා වගේ මට පේන්නේ. ඒකි වයින් කරලා දාන්න මේ වගේ ඉක්මනට. දුලජ් සිගරට් දුම පිට කරන ගමන් කිව්වා. නෑ දුලජ් මේ ඔෆිස් එකේ වැඩකට මැසේජ් කරේ. සඳලි මට මොකද කියන්නේ? දිනිති බයෙන් කිව්වා.
එක දවසක් හවස දුලාච් දිනිතුව කොළඹෙන් ටිකක් ඈත පහළ ප්‍රදේශයක තිබුණ පරණ නිවසකට එක්කන් ගියා. ඒගේ වල්ලවට කිසිම මිනිස් පුළුටක් පේන තිබුණේ නැහැ. මුළු පළාතම මෝසල් අඳුරකින් වැහිලා තිබුණා. මෙන්න මේක තමයි අපේ අලුත් ලෝකයේ දිනති. මම මේක කුලියට ගත්තේ. අපි හෙටම මේ පදිංචියට එනවා. උඹ බෝඩිමෙන් අස්සෙලා ලෑස්තිලා ඉන්න. දුලාච් ගේ ඇතුළට යන ගමන් කිව්වා. දිනිති ගේ ඇතුළ බලද්දී එයාගේ ඇඟ සීතල වුණා. පරණ ලීබඩු දූවිලි වැහිච්ච කාමර හරියට හිරගයක් වගේ. දුලාච් මට මගේ බෝඩිම හොඳයිනේ. ඇයි අපි මෙහෙ එන්නේ? දිනිති හෙමිහිට ඇහුවා. දුලාච් එකපාරටම හැරිලා දිනිතගේ බෙල්ලෙන් තද කරලා අල්ලලා බිත්තියට හෙත්තු කළා. එයාගේ ඇස්වල තිබුණේ මහා ක්‍රූර බැනුමක්. උඹට මං කියන දේ තේරෙන්නේ නැද්ද දිනිති? උඹට මගෙන් ගැලවෙන්න ඕන වෙලා තියෙන්නේ. උඹ හිතුවද මන් දන්නේ නැහැ කියලා? උඹ තවමත් මාව අතාරින්න ප්ලෑන් කරනව නේද? අනේ නෑ දුලාච් මට රිදෙනවා. අතාරින්න. දිනිති කෑ ගැහුවා. දුලාච් බෙල්ල අතෑරලා දිනිතිව කැමරේකට තල්ලු කරලා දොර ලොක් කළා. උඹ අත මෙහෙ ඉඳපන්. උඹේ ලොකුකම ඇරිලා යන්නත් එක්ක. දිනිති අඳුරු කාමරේ ඇතුලේ තනි වුණා. එළියෙන් දුලාච් කාට හරි ෆෝන් එකෙන් කතා කරන සද්දය ඇහුණා. ඔව් ඒකේ මගේ පස්සෙන් එන්න හැදුවොත් මං ඒකේ ඉවරයක් කරනවා. වැඩේ ලෑස්ති. දිනිති තේරුම් ගත්තා. තමන් මේ යක්ෂයාගෙන් දැම බේරුම් නැත්නම් තමන්ට වෙන්නේ මරණය විතරයි කියලා. ඇය කාමරේ වටපිට බැලුවේ බේරෙන්න ක්‍රමයක් හොයන්නයි. ඇගේ ඇස ගැටුනේ බිම තිබුණු යකඩ පොල්ලක්. දුලාච් අනේ මට වතුර ටිකක් දෙන්න. මට කලන්ත වගේ. දිනිති තමන්ගේ කතාන පුළුවන් තරම් අසරණ කරලා අඬන හඬින් දොරකාවට වෙලා කෑ ගැහුවා. ඇගේ අත් දෙකේ තදින් ගුළු වෙලා තිබුණේ කාමරයේ මුල්ලක තිබුණා හොයාගත්ත අඩි 2ක් විතර දිග මලකට කාපු යකඩ පොල්ලක්. පපුව ගැහෙන සද්දේ ඇයට නැහෙන තරම් අයියයි. මරණ බය නිසාම ඇගේ මුළු ඇඟම දාඩියෙන් නැවිලා තිබුණේ. එළියෙන් දුලාච්ගේ සරදම් හිනාව ඇහුණා. උඹට දැම්මම කලන්ත යදුනද? හිටපන් එනක. මං වතුර නෙමෙයි. උඹට ඕන වෙන දේවල් ඔක්කොම දෙන්නම්. යතුරු කරකවල දොර යගුල ඇරෙන සත්‍යය හෙද්දී දෙනිති දොර පිටුපස මුල්ලට වෙලා හුස්ම තද කරගත්තා. දුලාච් දොර අරගෙන වතුර විදුරුකුත් අතේ තියාගෙන කාමරේට අඩිය තිබ්බා. කාමරේ තිබුණ කරුවලත් එක්ක එයාට එකපාරටම දිනිතුව පෙනුනේ නෑ. කොහොම? කොහෙද ඇංගිලා ඉන්නේ? දිනිති? දුලාච් ඉස්සරහට අඩියක් තියනවත් එකම දිනිති තමන්ගේ මුළු වෙර වීරියම යොදලා යකඩ පොල්ලෙන් දුලාච්ගේ ඔළුව ඉලක්ක කරලා මුළු හයියෙන්ම ගැහුවා. ඒත් අපරාධකාරයෙක් විදියට පදම්මලා හිටපු දුලාච්ගේ ඉව නිසා එයාට දැනුණා කවුරු හරි පිටිපස්සෙන් ඉන්නවා කියලා. එයා එකපාරටම පස්සට හැරුණා. යකඩ කෑල්ල ඔළුවට වදිනවා වෙනුවට මුළු වේගෙන්ම ගිහින් වැදුනේ දුලාච්ගේ දකුණු උරහිසට. ආව් යකෝ මරණව තෝවද? දුලාච් මහා සද්දෙන් වේදනාවෙන් කෑ ගහනවත් එක්කම අතේ තිබුණු වතුර වීදුරුව බිම වැටිලා කුඩු වෙලා ගියා. දුලාච් වේදනාවෙන් උරහිස අල්ලගෙන බිත්තියට හේතු වෙන ඒ තප්පරයෙන් ප්‍රයෝජනය ගත්තු දිනේදී දුලාච් තල්ලු කරගෙන කාමරෙන් එළියට බැන්නා. ගෙදර ඉස්සරහ දොරත් ඇරලම තිබුණ නිසා ඇය එළියට දිව්වා. දිනේදී නවතිනවදන උඹට අද මගෙන් ගැලවීමක් නෑ. දුලාච් කෑ ගහගෙන පස්සෙන් එන සද්දය ඇහිද්දී දිනිති හිටියේ ගේට්ටුවෙන් එළියට පැනලා පාළු පාරට වැටිලා. කට්ට කළුවරේ ගල් මුල්වල කකුල් හැපි සෙරෙප්පු දෙකත් කොහේ හරි විසවලා යද්දී දිනිති දිව්වේ මරබියෙන්. ඇගේ යටිපතුල් කැපිලා ලේ ගලන වයට දරුණත් වේදනාවට වඩා බයිස්මතු වෙලා තිබුණා. පිටිපස්සෙන් වාහනයක් ස්ටාර්ට් කරන සද්දයක් ඈතින් ඇහුණා. ටික දුරක් දුවද්දී පාරේ අනිත් පැත්තෙන් එන ට්‍රිවිල් එකක් දිනිති දැක්කා. ඇය පාර මැදට පැනලා අත් දෙකම වනලා කෑ ගහලා ඒක නැවැත්තුවා. අනේ අයියේ මව බේරගන්න. මව මේට ඔබට දාන්න ඉක්මනට. පිටිපස්සෙන් මිනිහෙක් මව මරන්න එනවා. දිනිති අඳාගෙනම ට්‍රිවිල් එකට නැග්ගා. රියදුරා පුදුමෙන් වගේ බැලුවත් කෙල්ලකේ තියෙන බය දැකලා ඉක්මනින්ම වාහනේ ඉස්සරහට ගත්තා. මුළු ගමන පුරාවටම දිනිති හිටියේ පිටිපස්ස හැරීගෙන.
දුලාජ්ගේ කායක එනවද කියලා බලබල. බෝඩිමේ දොරට කවුරුවරි හයියෙන් ගහන සද්දෙට සඳලි ඇරුණේ ගැස්සිලා. වෙලාව රෑ 10ක් පහුවෙලා. කවුද? සඳලි අනේ දොර අරින්න මම දිනෙති. සඳලි කලබලෙන් දොර අරින්දේ දිනෙති කඩාගෙන ඇතුළට වැටුණා. ඇගේ ඇඳුම් මිරලා ධනීස් තෝවලවල කකුල් වලින් ලොය ගලනවා. දිනෙති සඳලිව බදාගෙන හයියෙන් අදන්න ගත්තා. දිනෙති දෙයනේ මොකද මේ උනේ? මූණ තුවාල වෙලා කකුල් වලින් ලේනවා. සඳලි බය වෙලා අහුවා. ඇයික්මනින් දිනෙති වඳෙම අඩි කරවලා වතුර එකක් ගෙනත් දුන්නා. දිනෙති වෙවුලන ගමන් දුලාජරු පාලු ගෙදරට එක්කන් ගියාට එතනදී යකඩ පොල්ලෙන් ගහලා පැනලා ආපු හැටි ඔක්කොම විස්තර කළා. උඹට පිස්සුත් දිනෙති? ඌ දැන් උඹ හොයාගෙන මෙහෙට ආවොත් අපි දෙන්නම ඉවරයි. මම තවත් බලන් ඉන්නේ. අපි දැම්මම පොලිසියට කතා කරමු. සඳලි ෆෝන් එක අතට ගත්තා. එපා සඳලි. දිනෙති එකපාරටම පැනලා සඳලිගේ අතින් ෆෝන් එක උදුර ගත්තා. ඌ මට බ්ලැක්මේල් කරා සඳලි. පොලිසියට ගියොත් මගේ ගෙදර අයව මරණවයි කියලා. ඌ මේ වෙනකොටත් මගේ අම්මලා ඉන්න තැන් පවා දන්නවා ඇති. මට බෑ මගේ ප්‍රශ්නයක් නිසා ඒ මිනිස්සුන්ගේ ජීවිත නැති කරන්න. මට මගේ පවුල නැති කරගන්න බෑ බං. එහෙම කියලා අපි මෙහෙම බයෙන්දලා හරිනවද බං? ඌ උඹව මරන්න ප්ලෑන් කරනවා. අද කොමාරි බේරුණාට හෙට මොකක් වෙයිද දන්නේ. සඳලි කිව්වේ ලොකු අසරණකමකින් සහ කේන්තියකින්. දෙන්නට මෙදරේ නින්දත් නෑ. ජනේලේ පොඩි සද්දයක් ඇහුණත් දිනිත ගැස්සිලා ගියා. පාන්දර 2ට විතර දිනිතගේ ෆෝන් එකට මැසේජ් එකක් ආවා. ඒ නම්බර් එක දුලාජ්ගේ. දිනිත වෙවුලනත් වලින් ඒක ඕපන් කළා. උඹ හිතුවද මට ගහලා මගෙන් බේරිලා යන්න පුළුවන් කියලා? උඹ අද කරපු දෙයට මං උඹෙන් පරිගන්නවා. උඹේ යාළුවටත් ඒ දේ සිද්ධ වෙයි. දිනිත ෆෝන් එක ඇඳ උඩට විසිකලා. ඇය දැනගත්තා තමන්ගේ ජීවිතේ සැබෑම බේකරු හීනයා පටන් ගත්තේ දැන් කියලා. මේ මිනිමරුවා තමන්ගේ පස්සෙන් ඉන එක නවත්තන්නේ නෑ. ඇයට දැන් තියෙන එකම විකල්පය මේ කොළඹින් කොහේ හරි ඈතකට පැනලා හැංගෙන එක විතරයි. ඒත් කොහේ කියලා හැංගෙනවද? පාන්දර 5 වෙද්දී දිනෙති හිටියේ ඇඳේ මුල්ලකට ගුලි වෙලා. ඇස් දෙකවත් පියාගන්න නැතුව. ජනේලෙන් එළිය වැටිගෙන එද්දී සඳලිත් ඇහැරලා දිනිති ළඟට ආවා. දුලාජිවපු අන්තිම මැසේජ් එක දැකලා සඳලිගේ මූණත් බයින් සුදු වැලි වෙලා ගියා. දෙයනේ දිනිති මම මේක අදාරින පාටත් නෑනේ බං. අපි දැම්මම මේ යන්න ඕනේ. දුලාජ් ඕන වෙලාවක මේ බෝඩිමට කඩම් පයින්න පුළුවන්. උට පිස්සු හැදිලා ඇත්තේ. උඹ ඊරා ගහලා පැනලා ආපු එකට. සඳලි කලබලෙන් එහට මෙහෙට අපිදින්න ගත්තා. ඒත් මම කොහේ යන්නද සඳලි? මට ගෙදර යන්න බෑ. එයා මගේ ගෙදර ඇඩ්‍රස් එක දන්නවා. මම මෙහෙ ගියොත් එයා අනිවාර්යෙන්ම මගේ අම්මයි තාත්තා ඉස්සරහා මාව මරයි. දිනෙති කඳුළු පිහදාන ගමන් අසරණ විදියට කිව්වා. සඳලි ටික වෙලාවක් කල්පනා කළා. හරි. උඹ ගෙදර යන්න එපා. මගේ නැන්ද කෙනෙක් ඉන්නවා නූරේලියේ. ඒ ටිකක් ටවුමෙන් ඇතුළට වෙන්න තියෙන්නේ. දුලාජ් කීයටවත් ඒක දන්නේ නැහැ. අපි අද මෙහෙ යමු. උඹට මේ තත්ත්වය ටිකක් නෝමල් වෙනකන් ඒ ඇඟිලා ඉන්න පුළුවන්. දිනෙතිට ඒක ලොකු සහනයක් වුණා. දෙන්නම ඉක්මනින් තමන්ට ඕන කරන ඇඳුම් ටිකයි වැදගත් ඩොකියුමන්ට්ස් ටිකයි බෑග් දෙකකට දාගත්තා. උදේ 7 වෙද්දී දෙන්නම ලෑස්ති වෙලා බෝඩිමින් එළියට බහින්න හදත්තිම සඳලි ජනේලෙන් පාර දිහා බැලුවා. දිනෙති පොඩක් ඉඳපන්. සඳලිගේ කඩහන එකපාරටම ඉන්නුණා. ඇයි මොකද උනේ? දිනෙති බයෙන් ගෙයි ජනේල ළඟට ගියා. අර ඇදින් නවත්තලා තියෙන කළු පාටි කායක ඒක දුලාජ්ගේ කායක නේද? සඳලි පාරේ කෙළවරක නවත්තලා තිබුණ වාහනයක් දිහාට ඇඟිල්ල දික් කරා. දිනිතගේ පපුව හිර වුණා. වාහනේ ඇතුළේ ඉන්න කෙනාව හරියටම පේන්නේ නැති වුණත් ඒක දුලාජ්ගේ කායකමයි කියලා දිනිතට හොඳටම ෂුවර්. දෙයනේ එයා ඇවිත් සඳලි මම කිව්වේ උමව අතාරින්න නෑ. කලබල වෙන්න එපා. අපි ඉස්සරහින් යන්නේ. බෝඩිමේ පිටිපස්සේ තාප්පෙන් පැනලා අතුරු පාරෙන් යමු. සඳලි හරිම තීරණාත්මක විදියට බෑග් එක කරට ගත්තා. බෝඩිමේ ඇන්ටිටවත් නොකිය දෙන්න හොරෙන්ම කුස්සිය පැත්තෙන් එළියට බැස්සා. පිටිපස්සේ තිබුණ කොට තාප්පෙන් පැනගත්ත දිවිතිටයි සඳලිටයි හුස්ම ටිකක් වැටුනේ අතුරු පාරට ගිහින් ත්‍රිවිල් එකකට නැග්ගට පස්සේ.
කොහොමරි බස් ස්ටෑන්ඩ් එකට ආපු දෙන්න නුවරඑළිය බස් එකකට නැග්ගා. බස් එක කොළඹින් එළියට එද්දී දිනිතිගේ හිතේ තිබුණු බය ටිකක් විතර අඩු වුණා. ඒ සහනය වැඩි වෙලාවක් තිබුණේ නෑ. දිනිතිගේ ෆෝන් එක රින් වෙන්න ගත්තා. ස්ක්‍රීන් එකේ වැටුනේ අම්මා කියලා. දිනිති ඉක්මනින් ආන්සර් කළා. හලෝ අම්මේ. දුව ඔයා කොහෙද ඉන්නේ? අද උදේ පාන්දරම අපේ ගෙදරට මහත්තයෙක් ආවා. ඔයාව හොයාගෙන. එයා කිව්වා CID එකෙන් කියලා. ඔයාගේ ඔෆිස් එකේ ලොකු පංචාවක් වෙලා ඒකට ඔයාගෙන ප්‍රශ්න කරන්න ඕනි කිව්වා. දිනිතිගේ ඇඟිල්ලේ වතුර වුණා. ෆෝන් එක අතින් බිමට වටින්න ගියා. අනේ දෙයනේ අම්මේ. දිනිතට කෑ ගැවුනේ බස් එකේ ඉන්න අනිත් මිනිස්සුත් හැරිලා බලන තරම් සද්දට. ඇගේ ඇස් වලින් කඳුළු කඩාගෙන වැටුණා. දුවේ ඇයි මේ කෑ ගහන්නේ? මොකද්ද ප්‍රශ්නේ? ඒ මහත්තයා හරිම වැදගත් විදියට කතා කළේ. මම ඉතින් දුවගේ නම්බර් එක දුන්නා කෝල් කරලා බලන්න කියලා. මම තේක්කොත් හදලා දුන්නා. අම්මගේ කටහඬේ තිබුණේ ලොකු ව්‍යාකුල බවක්. අම්මේ අහන්න මම කියන දේ ඒ පොලිසියෙන් නෙවෙයි. ඔය මිනිහා මහා භයානක කෙනෙක්. අම්මා ඉක්මනටම ගේ ලොක් කරලා තාත්තව තරම් ලොකු අම්මලා ගෙදරට යන්න. විනාඩියක්වත් පරක්කු වෙන්න එපා අම්මේ. දිනිති හඳ වැටෙමින් ආයාචනා කරලා ෆෝන් එක කට් කළා. දිනිතිට තේරුණා දුලජ්ජේ ගිහින් තියෙන්නේ තමන්ගේ පවුලේ විස්තර හොයලා බලන්න කියලා. ඇය දැතුලින් මොළුව බදාගෙන සීට් එකට හේතු වුණා. සඳලි මොකද උනේ කියලා අහන්නත් කලින් ෆෝන් එක ආයෙත් රින් වෙන්න ගත්තා. ස්ක්‍රීන් එකේ වටුනේ අඳුරන්නේ නැති නම්බර් එකක්. දිනිති වෙවුලන අතින් ෆෝන් එක ආන්සර් කරලා කනට තියාගත්තා. ඔයාගේ අම්මා හදපුත් ඒක නම් මාළේ රායිමනික. දුලජ්ගේ ඒ සීතල ගොරෝසු කටහඬ ඇහිදී දිනිතිගේ පපුව හිර වුණා. අනේ දුලජ් මට ඕන දෙයක් කරන්න. මගේ අහිංසක අම්මටයි තාත්තටයි මුකුත් කරන්න එපා. මම වඳින්නම්. දිනිති කඳුළු පෙරාගෙන බැගෑපත් වුණා. දුලජ් හයියෙන් එනා වුණා. අම්මටයි තාත්තටයි මුකුත් නොකර ඉන්න නම් උඹ දැන් ඉන්න තැනකින් හැරිලා ආපහු එන්න ඕන දිනිති. උඹේ අම්මයි තාත්තා ඉන්නේ මගේ ගාව. උඹ හිතුවද උඹට මාව රවට්ටලා අර ගෑනිත් එක්ක නුවරඑළිය පැනලා හැංගෙන්න පුළුවන් කියලා? උඹලා කොළඹින් බස් එකට නගිනකම් මගේ මිනිස්සු බලාගෙන හිටියේ. දිනිති ෂොක් වෙලා සඳල දිහා බැලුවා. තමන් නුවරඑළියට යනවා කියන එක මේ අක්ෂය දන්නවා. උඹට තියෙන්නේ තව පැය 2යි දිනිති. පැය 2ක් ඇතුළත උඹ ආපහු කොළඹට ඇවිත් මං කියන තැනට ආවේ නැත්නම් උඹේ අම්මයි තාත්තයි දෙන්නවම මම කෑලි වලට කපලා කිටක් ගිනි තියනවා. තේරුණාද? අනේ මම එන්න. එයාලට මුකුත් කරන්න එපා. good girl. උඹ තනියම එන්න ඕනේ. අර ගෑණිව කොහරි දාලා වරින්. මම ලොකේෂන් එක එවන්නම්. දුලජ් කෝල් එක කට් කළා. දිනිති කඳුළු පිය දාගෙන බස් එකේ බෙල් එක ගැහුවා. මට සමාවෙන් සඳලි. මට නුවරඑළිය යන්න බෑ. මං කියේ නැත්තම් උඹගේ අම්මයි තාත්තයි මරනවා. උඹ නුවරඑළිය බලයන්. මට මොනවා හරි වුණොත් මගේ අම්මලාගෙන බලාගනින්. සඳලි අඬාගෙන එපා කියද්දී දිනිති තමන්ගේ බෑග් එකත් අරගෙන බස් එකෙන් බිමට බැස්සා. බස් එකෙන් දාපු දිනිති දුවලා ගිහින් කොළඹට එන බස් එකකට නැග්ගා. බස් එක ඇතුලේ හොලං හමද්දිත් දිනිතට දැනුනේ මහා හුස්ම හිරවන ගතියක්. ඇය සීට් එකේ කොනකට වෙලා අත් දෙක තද කරලා මිරික ගත්තේ තමන් අතින් වෙච්ච වැරද්දට තමන්ම වන්දි ගෙවන් වෙන බව දැනගෙන. අම්මා බොහොම අහිංසක විදිහට දුලජ්ට සලකපු හැටි තේක කදලා දුන්න හැටි මතක් වෙද්දී දිනිතිගේ පපුව පිච්චිලා යනවා වගේ දරුණා. අනේ දිනිති මම යන්නේ හොඳ ගමනක් නන් නෙවෙයි. ඒත් එයාගේ දෙමව්පියෝ ඉන්නේ දුලජ් ගාව. ඒ නිසා දිනිතිට මේ දේ කරන්නම වෙනවා. මීට පස්සේ මේ කතාවේ මොන වගේ දෙයක් සිද්ධ වෙයිද කියන්නකෝ බලන්න. ඔයාලට හිතෙන දේ කමෙන්ට් එකකින් මතක ඇතුව කතාවට ලයික් එකක් දාලා අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා ළමයි. දුලජ් උපු ලොකේෂන් එක දිනිතිගේ ෆෝන් එකට වැටුණා. ඒක කොළඹට පිටින් තියෙන තවමත් සංවර්ධනය නොවෙච්ච ලඳු කැලෑවක් පිරීලා තියෙන පාළු ප්‍රදේශයක්. මම එනවා දුලජ්. ඔය කියන තැනට මම එනවා. අනේ අපේ අම්මටයි තාත්තටයි මුකුත් කරන්න එපා. දිනිති තමන්ට මුමුණා ගත්තා. ඇය දැනන් හිටියා මේ ගමන තමන්ගේ අවසානය වෙන්න පුළුවන් බව.
කොළඹට එද්දී අවස්සල තිබුණා. අහස මෝස අඳුරු පාටක් අරන් තිබුණා. දිනිති බස් එකෙන් බැලලා ත්‍රිවිල්ලකට නැග්ගා. අයියේ මම මේ ලොකේෂන් එකට දාන්න. ඇය බෙවුල නතින් ෆෝන් එක පෙන්නවා. ත්‍රීවිල් රියදුරා ටිකක් සැකිගුවන්ගේ ඒ පැත්ත බැලුවා. නෝනා ඔය පැත්තේ මා රෑවලාන එක හොඳ නෑනේ. හරිම පාලයි. අයියේ මට යන්නම වෙනවා. අනේ ඉක්මනට යන්න. දිනිතගේ අනේ තිබුණේ මංගලාවෙච්ච ස්වභාවයක්. රියදුරා වැඩි කතා නැතුව වාහනේ ඒ පැත්තට ඇරෙව්වා. පාර දෙපැත්තේ තිබුණ කැලාව. ඈතින් බයන්න තිබුණ කැලාව වැටුණු පරණ ගොඩනැගිල්ලක් විතරයි. ත්‍රිවිල් එක එතනට යද්දී ලොකු කළු පාට ජීප් එකක් ගේටුව ගාව නවත්තලා තිබුණා. ඒක දුලාජ්ගේ ජීප් එක. දිනිති ත්‍රිවිල් එකෙන් බහලා රියදුරාට සල්ලි දුන්නා. අයියේ ප්ලීස් ඔය ඉක්මනට යන්න. ආපහු මෙතනට එන්න එපා. ත්‍රිවිල් එක ගියාට පස්සේ දිනිති තනි වුණා. ගස් සතු සැලෙන සද්දයට පවා ඇය ගැස්සිලා ගියා. දුලාජ් ජීප් එකේ ඉඳගෙන සිගරට් එකක් බොමින් දිනිතිට සබලා හිටියා. ඔහුගේ මෝනේ තිබුණේ නපුරු හිනාවක්. මගේ කියලාවනේ මම හිටියම දුවයි කියලා. දුලන් ජිප් එකෙන් බහලා දිනිති ළඟට ආවා. ඔහු අතේ රිවෝල්වර් එකක් තිබුණා. දිනිති බයටම ගල් ගැහුණා. අනේ දුලාජ් අම්මලා කොහෙද? මට යාළුවෝ බලන්න ඕනේ. දිනිති හදා වැටුණා. දුලාජ් කඩගොනකින් එනවුණා. ඇයි මෙච්චර ඉක්මන්? ඔයාගේ අම්මලාගේ වැඩේ මම පස්සේ බලාගන්නම්. ඉස්සල්ලා උඹේ වැඩේ බලාගන්න බෑ. උඹ හිතුවද මගේ ඔළුවට යකඩ පොල්ලකින් ගාලා නිකන් ඉන්න පුළුවන් කියලා? ඔහු එකපාරටම දිනිතිගේ කොණ්ඩේ නල්ලලා ඇදලා ගිහින් ගොඩනැගිල්ල ඇතුළට තල්ලු කළා. ඒ කාමරේ ඇතුලේ ලණු වලින් බැඳලා තිබුණේ දිනිතිගේ අම්මයි තාත්තයි. ඔවුන්ගේ කටවල් රෙදි කඩකින් බැඳලා තිබුණා. දිනිති දකින්න සැනින් ඔවුන් දඟලන්න ගත්තා. දිනිති දුවගෙන ගිහින් ඔවුන්ව බදාගන්න හදද්දී දුලජ්ජාව පයින් ගාලා පස්සෙකට දැම්මා. මේ ගෙවෙන්නේ උඹේ අන්තිම දවස දිනිති. උඹේ යාළුවා සඳලිටත් මම මෙසේජ් එකක් දැම්මා. ඒකිත් මෙතනට එනවා. ඔය ඔක්කොම ටික එකපාරට ඉවර කරලා මම රට පයින්නවා. මං යන නැත්ත දැනගත්ත එක එකවත් මම පණ පිටින් අතාරින්නේ නැහැ. දිනිති අසරණ වෙලා හිටියේ. එක පැත්තකින් තමන්ගේ අම්මයි තාත්තයි මරණය අභියස. අනෙක් පැත්තෙන් තමන්ගේ හොඳම යාළුවා සඳලිත් මරණ මංචකයට කැඳවගෙන. ඇයට තේරුණා දුලජ් කියන මේ යක්ෂයාගෙන් ගැලවෙන්න නම් ඇයට මැරෙන්නමත් සිද්ධ වෙන බව. ඒත් මේ වතාවේ ඇයට ලැබෙන අවස්ථාව මොකක්ද? දිනිති බිම වැටිලා හිටියත් ඇගේ ඇස් වටපිටාවේ තිබුණු තියෙන ආයුධයක් හොයන්න පටන් ගත්තා. මේ වෙලාවේ ඇය පරාද වුණොත් අවසානයේ තීරණාත්මකයි. උඹ හිතුවද මාව රවට්ටලා පැනලා යන්න පුළුවන් කියලා? දැන් බලපන් මේ අහිංසක අම්මටයි තාත්තටයි වෙන දේ. දුලාජ් අතේ තිබුණු රිවෝල්වරයේ මිටෙන් පුඩුවක බැඳලා හිටපු දිනිතිගේ තාත්තාගේ ඔළුවට හයියෙන් පාරක් ගැහුවා. තාත්තාගේ නරලෙන් ලේ ගලාගෙන යද්දී දිනිතිට මහා හයියෙන් කෑ ගැහුණා. කටේ රෙදිපටියක් බැඳලා හිටපු අම්මා කඳුළු පෙරමින් දඟලන්න ගත්තේ තමන්ගේ මහත්තයාට වෙච්ච දේ දරාගන්න බැරුව. අනේ දුලාජ් එපා. එයාලට මොකුත් කරන්න එපා. මාව මරන්න. ප්ලීස් මාව මරන්න. දිනිති බෙමදිගේ බඩගාගෙන ගිහින් දුලාජ්ගේ කකුල් දෙක බදාගෙන හඬා වැටුණා. උඹව මරනවා තමයි. හැබැයි ඊට කලින් උඹට සිද්ධ වෙනවා මුන් ඔක්කොම මැරෙන හැටි බලන් ඉන්න. දුලාජ් ක්‍රූර හිනාවක් දාලා දිනිතිව පයින් දාලා අයින් කළා. විසිවලා ගිහින් අදුර මුල්ලකට වැටෙන දිනිතිගේ අතට එකපාරටම තදයමක් අහුවුණා. ඒක පරණ මලකඩ කාපෝ අඟල් 6ක් විතර දිග උල් යකඩ කූරක්. දිනිතිගේ ඇඟේ හිරිගොඩ තුපිලා ගියා. ඇය ඉක්මනින් ඒ යකඩ කූර තමන්ගේ අතේ තදින් ගුලි කරගෙන ඇඳුමස්සේ හංගගත්තා. දුලජ්ගේ අවධානය ඇය වෙතින් මිදලා තිබුණේ එළියෙන් ඇහුණු වාහන සද්දයක් නිසයි. ඔන්න උඹේ වීර යාළුවත් ආවා. දැන් ඉතින් කට්ටියටම එකටම පරලොව යන්න පුළුවන්. දුලාජ් ජනේලෙන් එළිය බලලා දොර ගාවට ගියා. තප්පර කීපයකින් කාමරේ දොර අරගෙන බයෙන් ගැහි ගැහි ඇතුළට ආවේ සඳලි. දිනෙති අම්මේ සඳලි හැමෝම බැඳලා ඉන්නෝ දැකලා කෑ ගැහුවා. ඇයි හිතුවන තත්ත්වය මේ තරම් භයානක වෙලා ඇති කියලා. අතුරට මරින්. දුලාජ් එකපාරටම සඳලිගේ කොණ්ඩෙන් ඇදලා
කාමරය මැදට තල්ලු කරලා දොර වහලා අගුළු දැම්මා. එයා තමන්ගේ අතේ තිබුණු තුවක්කුව සඳලිගේ ඔලුවට දික් කරා. උඹලා හිතුවද මං වගේ මිනිහෙක්ගෙන් බේරෙන්න පුළුවන් කියලා? මගේ පස්සෙන් පොලිසිය උව නේද? මං දැන් ඉස්සෙල්ලාම යවන්නේ උඹව. සඳලේ බයට මඩන්න ගත්තා. දිනිතිගේ පපුව ගැහෙන්න ගත්තේ දැන් හැමදේම ඉවරයි කියලා හිතුණු නිසයි. දුලත් සඳලිව මරන්න තුවක්කුව එකක් ගස්සන්න ලෑස්ති වුණා. දිනෙති මට සමාවයක්. සඳලි හැස්පියා ගත්තා. තමන් තවත් බලන් හිටියොත් තමන්ගේ ආදරණියන් හැමෝම මේ යක්ෂයාගේ අතින් මරණ කරනවා කියලා දිනිතට තේරුණා. එයාගේ ඇස්වල තිබුණු කඳුළු එක පාරටම කේන්තියකට පෙරළුණා. තමන්ගේ මුළු ජීවිතයම ශක්තිය එකතු කරගත්තු දිනිති එක පාරටම ඔබ්බිවෙන් පැනලා නැගිට්ටා. අතේ අංගගෙන හිටපු යකඩ කුරත් අරගෙන දුලස්ගේ පිටිපස්සෙන් පනපු ඇය එයාගේ බෙල්ලයි උරේසයි අතරට වෙන්න මුළු වෙර දාලා ඒක එන්නා. දුලස් වේදනාවෙන් කෑ ගැසුවා. යකඩ කුර ගැඹුරටම කිඳා බහලා තිබුණා. වේදනාවෙන් කෑ ගහපු දුලස් පස්සට හැරිලා අතේ තිබුණු තුවක්කුවෙන් දිනිතිගේ මූණට හයියෙන් පාරක් ගැහුවා. දිනිති විසිවලා ගියා. ඇලේ පෙරාගෙන බිමට වැටුණා. දුලස්ගේ උරහිසෙන් ලේදාරාවක් ගලාගෙන යද්දී එයා යක්ෂයෙක් වගේ දිනිති දිහා බැලුවා. මරණවත ඔබ. දුලස් ලේ ගලන තුවාලය අතින් අල්ලාගෙනව අනෙක් අතින් තුවක්කෝ බිම වැටිලා හිටපු දිනිති දෙසට හැරෙව්වා. සඳලි කෑ ගහගෙන දුලස්ගේ අතේ එල්ලන්න හැදුවත් ඔහු ඒව තදින් ගසා දැම්මා. දුලස්ගේ ඇඟිල්ල තුවක්කුවේ කොකා මත තද වුණා. මුළු කාමරේම දෙදුරුම් ගමින් මා හඬකින් වෙඩි සද්දයක් ඇහුණා. ඩෝං! කම්බීරි කරවන ඒ වෙඩි සද්දෙත් එක්කම මුළු කාමරේම තප්පර කිහිපයකට වරණේ නිශ්ශබ්දතාවයකින් වැහිලා ගියා. දිනෙති තමන්ගේ ඇස් දෙක තද කරලා පියාගත්තේ වෙඩි උණ්ඩේ තමන්ගේ පපුව පසාරු කරගෙන ආවේ කියන බලාපොරොත්තුවෙන්. එහෙත් තප්පර ගණන් ගෙවිලා ගියත් ඇයට කිසිම වේදනාවක් දැනුනේ නෑ. වෙවුලන හිපියන් යන්තමට විවර කරලා බලද්දී දිනෙති දැක්කේ අදාහ ගන්න බැරි දර්ශනයක්. දුලස්ගේ අතේ තිබුණ රිවෝල්වරය බිමට වැටිලා තිබුණා. එයාගේ පපුවෙන් අලුතින්ම වැය කරන තුවාලයක් මතුවෙලා තිබුණා. දුලස් පුදුමෙන් වගේ තමන්ගේ ලේ වැකුණු පපුව දිහා බලලා ඊළඟ තප්පරේදී කපාපු කෙහෙල් කැඳකුවගේ බිමට අදගෙන වැටුණා. කවුරුත් හෙල්ලෙන්න එපා. අපි පොලිසියෙන්. ආයෙත් බිම දානවා. කැඩිලාගේ දොරගාවෙන් දුමක් වගේ කාමරයට කඩා වැදුනේ සන්නාත පොලිස් නිලධාරීන් ගණනාවක්. ඒ අයගේ අත්වල තුවක්කු තිබුණා. දිනිතට හිතාගන්නවත් බැයි වුණා මේ මොකද වෙන්නේ කියලා. ආයෙත්මනින් හැරිලා සඳලි දිහා බැලුවා. සඳලි අඳන ගමන්න hina වෙවි දිනිති ළඟට දුවගෙන ආවා. දිනිති අපි බේරුණා බං. අපි බේරුණා. සඳලි දිනිති බිම ඉඳන්ම තදින්ම බදාගත්තා. ඇත්තටම සිද්ධ වෙලා තිබුණ මේකයි. දුලස්ගෙන් තර්ජනාත්මක කෝල් එක ආවට පස්සේ දිනිති මරුණේ හොයාගෙන යද්දී සඳලි බස් එකේ ඉඳන් නිකන් හිටියේ නෑ. ඇයි කෙලින්ම ගියේ කොළඹ අපරාධ විමර්ශන කොට්ටාසයට. දිනිතිගේ ෆෝන් එකේ ලොකේෂන් එක සඳලි කලින් ඉඳන්ම තමන්ගේ ෆෝන් එකට ෂෙයා කරගෙනයි තිබුණේ. සඳලි කාමරේට ආවේ තනියම නෙමෙයි. මුළු ගොඩනැගිල්ලම පොලිසියෙන් වට කරලා ඉවරුණාට පස්සේ දුලස් දිනිතිට වෙඩි තියන්න හදනවා දැක්ක ගමන්ම දොර ළඟ සැඟවේ හිටපු පොලිස් නිලධාරියෙක් දුලස්ට වෙඩි තියලා තිබුණා. පොලිස් නිලධාරීන් ඉක්මනින්ම ගිහින් දිනිතිගේ අම්මගේ සහ තාත්තාගේ ගැට ලිහලා දැම්මා. කටේ බැඳලා තිබුණ රෙදිපටිය ගැලවුව ගමන් අම්මා මහා සද්දයෙන් අඬාගෙන ඇවිත් දිනිතිව බදාගත්තා. මගේ රත්තරන් දුවේ ඔයාට මොකුත් කරදරයක් නෑ නේද? අපි හිතුවේ අපිට වව නැති වෙයි කියලා. තාත්තත් දිනිතිගේ ලේ වැකුණු ඔලුව අත ගාමින් කඳුළු සැලුවා. අම්මේ තාත්තේ මට සමා වෙන්න. මගේ මෝඩකම නිසායි ඔයාලට මේ වගේ කරදරයක් වුණේ. මං අර යක්ෂයාව විශ්වාස කළානේ. දිනිති අම්මගේ පපුවට තුරුල්ලලා හයියෙන් ඇඬුවා. ඒ කඳුළු වල තිබුණේ මරණ බය නෙවෙයි. මහා ලොකු සහනයක්. තුවාල වෙලා බිම වැටිලා හිටපු දුලස් ළඟට ගිය පොලිස් නිලධාරියෙක් එයාගේ අද්දකට මාංචු දැම්මා. මේක තාම මැරිලා නෑ සර්. ඉක්මනට ඇම්බියුලන්ස් එකට ගමු. මේ වගේ පාපතරේ ලේසියෙන් මැරෙන්න දෙලා හරියන්නේ නැහැ. නීතියෙන් දඩුවම් විඳින්න ඕනේ. පොලිස් පරීක්ෂකවරයා නියම කළා. තුවාල වෙලා ලේ පෙරාගෙන හිටපු දිනෙතිවත් පොලිස් නිලධාරීන්ගේ උදව්වෙන් එළියට එක්කන් ආවා.
එළිය පොලිස් ජීප් රථ සහ ගිලන් රථ කිහිපයක්ම නවත්වලා තිබුණා. අහසේ තිබුණ කළු වලාකුළු අස්සෙන් හඳ එළිය මතුවලා මුළු කැලෑවම ආලෝකමත් කරලා තිබුණා. ගිලන් රථයට නගින්න කලින් දිනෙති ගැඹුරු හුස්මක් ගත්තා. ඒ බියකරු රාත්‍රිය ගෙවිලා මාස 6ක් විතර ගත වුණා. කොළඹ තිබුණ කාර්ය බහුල මෝසල ජීවිතයට දිනෙති සදාටම සමුදුන්නා. ඇය දැන් ඉන්නේ නුවරඑළියේ ලස්සන කඳුපන්තියකට මායම් වෙච්ච නිදහස් පරිසරයක තියෙන පොඩි සුදු පාට ගෙදරක. වටපිටාව තිබුණු රෝසමල් පාත්තිත් උදේ පාන්දර පරිසරය වහගන්නා සීතල මීදුමත් දිනිතිගේ හිතට ගෙනාවේ කලින් කවදාවත් නොදැනනු මා පුදුමංකර සැහැල්ලුවක්. දුලාජයවත් අනුර කියනේ දරුණු අපරාධකාරයා පොලිසියෙන් තියම වැඩි පහරවල් සහ දිනිතිගෙන් ලැබුණු තුවාල නිසා රෝහලට ඇතුළත් කරලා දින කීපයකින්ම අවසන් හුස්ම හෙළලා තිබුණා. එයා කරපු මිනිමැරුම් සහ වංචා රැසක මේකරු පරිච්ඡේදය එතනින් සදාටම වැහිලා ගියා. දිනෙති නිවසේ ස්තෝප්පුවට වෙලා උණුසුම් තේ කෝපයක් අතේ තියාගෙන ඈත පෙනෙන තේ වතුරාය දිහා බලන් හිටියා. ඇගේ බෙල්ලේ තවමත් යන්තමට දුලා චුතා කරපු හුස්ම හිර කිරීමේ කැරළ ඉතිරි වෙලා තිබුණා. ඒත් දැන් ඇගේ හිතේ කිසිම බයක් නැහැ. අතීතයේ වෙච්ච ඒ මරණීය අත්දැකීම ඇගේ ජීවිතයට ලොකුම ලොකු පාඩමක් කියලා දීලා තිබුණා. ඇස්තන මූණවලට පැණිරස කතාවලට සහ සල්ලවලට රවඩිලා මිනිස්සුව අන්ධ විදියට විශ්වාස කිරීමේ ආදීනව ඇයි තේරුම් ගත්තා. දිනිති ඕක ඇතුළට වෙලා හිතේ තියෙන්නේ නැතුව මෙහාට වරෙන් බං තේගනි වෙනවා. කුස්සියේ ඉඳන් උරුපුරුදු කටහඬකින් සඳලි කෑ ගැහුවා. සඳලිත් තමන්ගේ කොළඹ ජොබ් එක අතෑරලා දැන් ඉන්නේ දිනිතිලා එක්කමයි. අය දිනිතගේ ජීවිතේ බැරගන්න කරපු දේ නිසා දිනිතගේ අම්මයි තාත්තයි සඳලිට සැලකුවේ තමන්ගේම තවත් එකදුවෙක් ගානට. මේ එනවා සඳලි. දිනිති අදවතින්ම නැගුණු සුන්දර හිනාවකින් යුතු පිළිතුරු දුන්නා. ඇගේ අම්මයි තාත්තයි ඉස්සානේ ඉඳන් හිනාවෙවි කතා කරන සද්දේ ඇයට ඇහුණා. තමන්ගේ ආදරණියන් තමන්ගේ ඇස් ඉස්සරහා සතුටින් සුවන ඉන්නවා දකිද්දී දිනිතිගේ හිත සතුටින් පෙරලා ගියා. ඇය තේ කෝප්පේ අවසන් උගුරක් තොලගාලා ගේ අතරට පිය නැගුවා. ඇගේ ජීවිතයේ අඳුරම බිල්කරුම රාත්‍රිය සදාටම නිමා වෙලා වඩාත් ආලෝකමත් සහ සුන්දර අලුත් උදෑසනක් ඇගේ ජීවිතයට උදා වෙලා තිබුණා. නිමේ මොකද ඉදින්නද කතාව ගැන කමෙන්ට් එකක් දාන්නකෝ බලන්න. දැන්වත් මතක ඇතව අපේ channel එක subscribe කරලා bell icon එක click කරලා තියාගන්නත් අමතක කරන්න එපා ළමයි. මොකද නැත්නම් අපි වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට notification එකක් ගෙන්න ගන්න විදිහක් නෑනේ. එහෙනම් ඉතින් අලුත් කතාවකින් හමු යමු. හැමෝටම තෙරුවන් සරණයි.